අයිබෝන් කියලා පිළිගන්න අලුත් වගාව YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමදෙනාම මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද බටු ඒ කියන්නේ ඇත්තටම ගොඩක් ගුණදායක ආහාරයක්. ඉතින් එළවලුවක්. ඉතින් මේ බටු මේ ඔයාලට පේනවා ඇති. මේක සාර්ථකව පැල කරගන්නේ කොහොමද කියලා. මේ බටු මේ සාමාන්‍ය එළ බටු නෙමෙයි. මේ අර කටු බටු සෑහෙන කාලයක අවුරුදු 2ක් 3ක් විතර මේවයි ගෙඩි හැදෙනවා. හේන් වල හැදෙන්නේ. ගොඩක් ගුණදායකයි. මේවා සාමාන්‍යයෙන් ගොඩක් විශාල වෙන්නේ නැහැ ගෙඩි. ගහේ ගොඩක් කටු තියෙනවා. ඉතින් අපි මේ ඇට ටිකක් පැල කරගෙන තමන්ට අවශ්‍ය එළවලු ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉස්සෙල්ලම මම මතු පිටපස් කරදහයියා කොම්පෝස්ට් පොහොර අරන් තියෙනවා. අපි මේ තුනම කවලම් කරගමු. ඔයාලට කරදහයිය හදාගන්න විදිය මම වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මගේ පරණ වීඩියෝ වලට ගිහිල්ලා බලලා කොහොමද කරදහයිය ගෙදරදීම හදාගන්නේ කියලා බලාගන්න. ඉතින් කරදහයිය වල ගොඩක් වටින ප්‍රයෝජනය තමයි තෙතමනේ හොඳට රඳා පවතිනවා. ඉතින් මේ විදියට හොඳට කවලම් කරගෙන ඊට පස්සේ අපි මේක පරණ භාජනයකට පුරවගමු. මේක පතුල සිදුරු කරගත්තු භාජනයක් ගන්නවනේ. මේක යට පැලිලා තියෙන නිසා මම අමුතුවෙන් සිදුරු කරන්න ගියේ නැහැ. ඉතින් ඔයාලා මේ මිශ්‍රණය හදාගෙන හොඳට මේ විදිහට පුරව ගන්න. ඊට පස්සේ මේ විදිහට ඉදුණු බටු අරගෙන ඔයාලට පුළුවන් මේක මේ ආකාරයට කපාගෙන මේ වලට පේනවා ඇති. මේක මුකුත් කරන්න දෙයක් නැහැ. ඔයාලා මේ ආකාරයට මෙහෙම තියාගන්න. ඔයාලට පේනවා ඇති මම මේ බටු ගෙඩි පොඩියට කපලා මේ විදියට පෙති ආකාරයට මේ පස් මාධ්‍ය තියාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ නැවතත් මේ ටික වැහෙන ආකාරයට පස් වලින් මේක වහ ගන්නවා. මේකට වැඩි ගොඩක් මේ පස් දාලා අපි වහන්න අවශ්‍ය නැහැ. මේ ආකාරයට වහගෙන අපි මේකට ජලය එකතු කරමු. ඊට පස්සේ අපි මේක හෙවණ තියෙන ස්ථානයක තියමු. දවස් 10ක් වගේ යනකොට මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකේ පැල වෙලා තියෙන්නේ කියලා. මේ ආකාරයට මේ ජලය එකතු කරගමු.
අපි දැන් මේක දෙවන තියෙන ස්ථානයක තියලා තියමු. බලමු මේක දින කිහිපෙන් පැලවෙන්නේ කොහොමද කියලා. ඉතින් අලුත් වගා YouTube channel එක ඔයාලා බලන පළවෙනි වතාව නම් channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.